ඔබ දන්නවා මේ යහපාලන ආණ්ඩුව නැත්තම් සිරිසේන වික්‍රමසිංහ ආණ්ඩුවට රටේ සතර දෙසින් බරපතල චෝදනා බරපතල විවේචන එල්ල වෙලා මේ ආණ්ඩුව කම්මුතු කරන දවස එනකන් අපේ රටේ ජනතාව ඇඟිලි ගැනගෙන ඉන්නවා. මේ ආණ්ඩුවට රට බෙදෙන චෝදනාවාද එල්ල වෙලා තිබෙනවා. මේ ආණ්ඩුව රට බෙදීමේ ව්‍යාපෘතිය නියැලෙනවා. ඒ වගේම මේ ආණ්ඩුව රට විකිණීමේ ව්‍යාපෘතියක බරපතල ලෙස නියැලෙනවා. හම්බන්තොට වරාය තුට්ටු දෙකට කුණුකොල්ලේට විකුණලා දැම්මා. ඒ වගේම ඉතිහාසයේ ලෝක ඉතිහාසෙත් ලංකා ඉතිහාසෙත් මහම මහ හොරකම මේ ආණ්ඩුව සිද්ධ කළා. බැඳුම් කර මගඩිය මහදබාලේ මහ බැංකුව බිඳලා අද ඒකේ සියලුම වග උත්තර කාර්යෝ අද හෙළිදරව් වෙලා ඉවරයි. ජනතාවට පැහැදිලි වෙලා ඉවරයි. නිරවුල් වෙලා ඉවරයි. තාම නමුත් ඒගොල්ලන්ට දඬුවමක් ලැබිලා නැහැ. ඒ වගේම තමයි මේ සිරිසේන වික්‍රමසිංහ ආණ්ඩුව කරන මහපොළොව නුහුලන අපරාධය තමයි මේ රටේ 2,20,00,000 වෙච්ච අපි කාටත් ඔබටත් මටත් අපි දරුවන්ටත් අපි කාටත් සිංහල දෙමළ මුස්ලිම් මැලේබර්ග මේ රටේ වෙසෙන සකලවිධ ජනතාවට මරණ බයක් නැතුව ඉන්න ඉඩකඩ හදලා දීපු අපේ රටේ විරෝධාර රණවිරුවෝ දංගෙඩියට දක්කන එක දෙතිස් වදබන්ධනයට ලක් කරන එක. ඒක කරන්නේ මංගල සමරවීර විදේශ අමාත්‍යවරයා සයිඩල් හුසේන් කුමාරයා ලංකාවේ හමුදාවට අභූත චෝදනා නගලා අපේ හමුදාව යුද අපරාධ සිදු කළා කියලා අභූත චෝදනා නගලා ගෙනාපු වාර්තාව දොහොත් මුදුන් දීලා පිළි අරගෙන අඩු ගානේ අපේ හමුදාව ඒ වගේ අපරාධ කළේ නැහැ කියලා පිළිගත්තේ නැහැ විතරක් නෙවෙයි අඩු ගානේ පිළිබඳ වචනයක්වත් කතා නොකර සයිඩ් අල් හුසේන් කුමාරයා ගෙනාපු වාර්තාව එහෙම් පිටින්ම දොහොත් මුදුන් දීලා පිළි අරගෙන ඇමරිකා එක්සත් ජනපදයත් එක්ක සමානුග්‍රහය දක්වලා යෝජනාවලියකට අත්සන් කළා. ඒ යෝජනා ප්‍රකාරව දැන් මේ රටේ ජීවිත දසදහස් ගණන් බේරගත්තු ඒ වෙනුවෙන් ජීවිත පූජාවෙන් කැප කරපු ඒ විතර ජීවිත පූජාවෙන් වැඩ කරපු රණවිරුවෝ එකින් එක එකිනෙකා එකිනෙකා අල්ල අල්ල හිරේට දමමින් ඒ අයට බරපතල ගණයේ වද බන්ධනයන්ට ඒ අය ලක් කරමින් සිටිනවා. දැන් ඔබ දන්නවා ඒක පටන් ගත්තේ හමුදා බුද්ධ්‍යංශයේ WH මෙහුමේට නායකත්වයේ දීපු කොළඹ පුපුරව හරින්න සැලසුම් කරන ලද වේලුපිල්ලේ පිරබාරන්ගේ සැලසුම් ව්‍යර්ථ කරන ලද WH මෙහුමේ කර්නල් ශම්මි කුමාරරත්න කර්නල් ප්‍රබෝධ සිරිවර්ධන ඇතුළු WH මෙහෙමට නායකත්වය දීපු බුද්ධ්‍යංශ රණවිරුවන් හිරේ දමමින් තමයි ඒ රණවිරු දඩේම පටන් ගත්තේ. ඔවුන්ව අවුරුදු එකයි මාස දෙකකට වැඩි කාලයක් රක්ෂිත බන්ධනාගාරගත කළ තිබ්බ චෝදනා අභූත චෝදනා නගලා ඇප ලැබුණා. හැබැයි දැන් ඒ චෝදනාවලට අඩු ගානේ නඩුවක්වත් දාගන්න විදිහක් නැතුව මේ යහපාලන ආණ්ඩුව තතන ඉන්නවා. එතනින් නොනැවති ඊළඟට මේ අය 2016 මාර්තු මාසේ 3 වෙනිදා ත්‍රිකුණාමල නගරයේදී බෝම්බ පුපුරන බෝම්බ ලොරියක් ප්‍රීස ට්‍රක් එකක් අත්අඩංගුවට ගත්ත නාවික හමුදාවේ නැගෙනහිර පළාතේ බුද්ධ්‍යංශ ප්‍රධානියා වෙච්ච සුමිත් රණසිංහ ලුතිනන් කමාන්ඩ් සුමිත් රණසිංහ ඇතුළු රණවිරුවන් 6 දෙනෙක් අත්අඩංගුවට ගත්තා. අරගෙන දැන් මාස 10ක් වෙනවා. තාම චෝදනාවකුත් නැහැ හරියට. තාම භෞතික සාක්ෂියකුත් හරියට නැහැ. දැන් ඊයේ පෙරේදා ඒ නඩුවේ ප්‍රධාන සාක්ෂිකාරය වෙච්ච බස්නායක මුදියන්සලාගේ විජේකාන්තන් ගෙනාවා. උසාවියට ගෙනල්ලා යාගින් කට උත්තරයක් ගත්තා. මොකද්ද එයා කියන්නේ? එයා කියන්නේ මට මේ කට උත්තරය දෙන්න කියලා කියන්නේ මේ සිදුවීම පිළිබඳව පරීක්ෂණ පවත්වන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා හෙවත් නිශාන්ත කන්දප්පා තමයි මට කිව්වේ මෙහෙම කට උත්තරේ නොදුන්නොත් ඔයාට හිරේ විලංගුවේ වැටෙන්න වෙනවා. ඒ වගේම මේ නඩුවේ දෙවනි විත්තිකාරය වෙච්ච වෙලගෙදර තමයි කිව්වේ මට මේ විදිහට කට උත්තරේ දෙන්න කියලා. ඔහු දීපු කට උත්තරේ දැන් තියෙනවා. ඒ කට උත්තරේ ඔහිතා පැහැදිලිව කියනවා. මේ අතුරුදාන් කරපු පුද්ගලයන් 11 දෙනා හෝ 13 දෙනා පිළිබඳව මම දැක්කේවත් නැහැ. ඒ අය මම හිටපු කඳවුරක හිටියේවත් නැහැ. මම ඒගොල්ලෝ සියසින් දැක්කේ නැහැ. නමුත්
මට නිශාන්ත කන්දප්පා හෙවත් නිශාන්ත සිල්වා පොලිස් පරීක්ෂක නිශාන්ත සිල්වා ඒ වගේම KP වෙලගෙදර මට කියනවා මට මේ කට උත්තරේ දෙන්න කියලා ඒගොල්ලෝ බල කරනවා ඒ නිසා තමයි මම මේ කට උත්තරේ දෙන්නේ නැත්තම් මම දැකලා නැහැ මගේ අසින් දැකලා නැහැ මගේ අතට අහුවෙලා නැහැ මම මේ කිසුවක් දන්නේ නැහැ ඒක ඉතා පැහැදිලි ඉතා පැහැදිලි මේ වෙලගෙදරට ඕන කරන්න නිශාන්ත කන්දප්පට ඕන කරන්න ශානි අබේසේකරට ඕන කරන්න මොකද්ද අභූත චෝදනා නැගලා ශම්මි කුමාරරත්න ප්‍රබෝධ සිරිවර්ධනලා රක්ෂිත බන්ධනාගාරගත කළ අවුරුදු ගණන් තියාගත්තා වගේ මේ කොටින්ගේ බෝම්බ ලොරි පිටින් අල්ලගෙන කොළඹ නගරේ සුණු විසුණු කරලා ජීවිත දසදහස් ගණනක් අලු දූලි කරන්න බලාපොරොත්තු වුණේ කොටි සැලසුම් ව්‍යර්ථ කරපු වීරෝදාර රණවිරුවෙක් තමයි මාස 10ක් මාර්තු 3 2018 මාර්තු 3ට අවුරුද්ද සම්පූර්ණ වෙනවා දැන් මාස 10ක් රක්ෂිත බන්දනාගාර ගත කරලා ඉන්නවා මල් තියලා වඳින්න ඕන රණවිරුවෝ අපේ කී දහක ජීවිත ඉවර වෙනවද සුමිත් රණසිංහ නැමැති ඒ වීරෝදා රණවිරුවා ඒ බෝම්බ ලොරිය අත්අඩංගුවට ගත්තේ නැත්නම් ත්‍රිකුණාමල් නගරේදී ඒ විතරක් නෙවෙයි DPK දසනායක කොමදෝරු DPK දසනායක අද තමුනාසර දන්නවා කවුද DPK දසනායක කියන්නේ කියලා 2008 නොවැම්බර් මාසෙ විතර වෙනකොට ආරංචි එනවා අවසාන සටනේ අපේ විරෝධාර හමුදාව නියැලෙන වෙලාවේ ආරංචි එනවා වේලුපිල්ල පිරබාරන් සුසේයි පොට්ටුම්මන් නඩේෂන් තීපන් වගේ ප්‍රධාන කොටි නායකයෝ මුලතිව් මූදෙන් පැනලා යන්න සූදානමක් තියෙනවා කියලා අපි අපිට ආරංචි අපි දන්නවා ඇමරිකන් මෙරයින් බලකායේ නෞකාවක් මුලතිව් මූදෙන් අතර කරගෙන හිටියා මේ කොටි නායක කාරකාදීන් ටික අරගෙන යන්න මේක බුද්ධ්‍යංශ අනාවරණය කරගන්නවා එතකොට මොකද වෙන්නේ බුද්ධ්‍යංශ තීරණය කරනවා නාවික හමුදාව ලව්වා බෝට්ටු වලල්ලක් මුලතිව් මූදේ දාන්න බෝට්ටු 400ක් ඇරෝ බෝට්ටු 4 දිනක් සොල්දාදු 4 දිනක් ඉන්න බෝට්ටු 400ක බෝට්ටු වලල්ලක් මුලතිව් මූදේ වලල්ලක් දාගෙන ඉන්නවා වේලුපිල්ලේ ප්‍රභාකරන් ඇතුළු මේ කොටි නායකව පැනලා යන එක වළක්වන්න කවදද යන්නේ 2008 දෙසැම්බර් 22 තමයි වේලුපිල්ලේ පිරබාරන් ප්‍රමුඛ කොටි නායකයෝ පැනලා යන එක නවත්තන කොමදෝරු DPK දසනායකගේ නායකත්වයෙන් ඇරෝ බෝට්ටු 400ක් මූදේ බෝට්ටු වලල්ලක් ඉදි කරන්නේ මේකට නායකත්වය දෙන DPK දසනායක DPK දසනායක අවුවට වේලි වේලි වැස්සට තෙමි තෙමි පින්න වැඩි වැඩි කොටින්ගේ මරණයේ ඉලක්කයේ බවට පත්වමින් ජීවිතයත් මරණයත් එක්ක පොරබද බද මාස 6ක් මහමූදේ මේ කරදිය වලල්ලේ ඇතුලේ හිටියා. ඔහුට ගොඩේ ඉන්න අවස්ථාව තිබුණේ මාස 6ටම 7-8 වතාවක් විතරයි. ආවත් පැය 3-4ක වැඩිය ගොඩ බිම ඔහු හිටියේ නැහැ. ඔහු නැවත ගොඩට ආවේ කොටිය කම්මුතු කළාට පස්සේ 2009 මැයි මාස 22 වෙනිදා. ඔහු ගොඩට එනකොට මූදට ගිය DPK දසනායක නෙමෙයි හිටියේ. ඊට වැඩිය බොහොම දුර්වර්ණ වෙච්ච කෘෂ වෙච්ච DPK දසනායක කෙනෙක්. ඒ තරමේ මිනිහෙකුට කරන්න බැරි තරමේ කැපවීම. මිනියකට කරන්න බැරි තරමේ පරිත්‍යාගයක් ඒ DPK දසනායක අද කොහෙද ඉන්නේ මාස 5ක් තිස්සේ රක්ෂිත බන්ධනාගාර ගත කරලා තියෙනවා අවම තරමේ ඔව් ඒ මෙහෙයුමට නායකත්වයක් දීලා මාස 6ක් බෝට්ටුවක් උඩම හිටපු ඉඳා ඔහුගේ සුෂුම්නාවේ බරපතල රෝගී තත්ත්වයක් ආවා ඔහුව රක්ෂිත බන්ධනාගාර ගත කරපු දවසේම වැලිකඩ රෝහලේදී ඔහුව පරීක්ෂා කරපු වැලිකඩ බන්ධනාගාර රෝහලේදී ඔහුව පරීක්ෂා කරපු එතන ඉන්න වෛද්‍ය ප්‍රධාන වෛද්‍ය නිලධාරිත් එතන ඉන්න සර්වාංග වෛද්‍යවරයාත් VP කිව්වා DPK දසනායක පත්වලා ඉන්න රෝගී තත්වයට ප්‍රතිකාර කරන්න වැලිකඩ බන්ධනාගාර රෝහලේ පහසුකම් නැහැ කියලා. ඒ රෝහල කියන්නේ අතිශය ප්‍රාථමික රෝහලක්. එතන පුළුවන් උණහිඹිරිස්සාවකට බෙහෙත් කරන්න විතරයි. එතන පුළුවන් පොඩි තුවාලයකට බෙහෙත් දාන්න විතරයි. එතන පුළුවන් පොඩි බෙහෙතක් දෙකක් දෙන්න විතරයි. එතන එහෙම නැතුව වෙන පහසුකම් නැහැ. එතන මිනිස්සු මැරෙනවා. ඒ රක්ෂිත බන්ධනාගාර මාත් හිටිය දවස් 26ක්. ඒ අත්දැකීම මටත් තියෙනවා. එතන ඇදුම හැදලා මිනිස්සු මැරෙනවා. එතන රුධිර පීඩනය වැඩි වෙලා මිනිස්සු මැරෙනවා. රුධිර පීඩනය වැඩි වෙච්ච මිනිහෙක්ව ගෙනියන්න ගියොත් දවස් දෙකක් විතර යනවා. එහෙම ඒක ඉතාම ප්‍රාථමික රෝහලක්. හැබැයි ඒ ඉඳා එතන ඉන්න වෛද්‍ය ප්‍රධාන වෛද්‍ය නිලධාරී කියද්දි එතන ඉන්න VP කියද්දි මේ DPK දසනායක පෙළෙන කොඳුවැට පෙළියේ රෝගී තත්වයට ඔහුට ප්‍රතිකාර කරන්න බෑ කියලා කියද්දි ඔහු අද වැලිකඩ රෝහලේ වැලිකඩ බන්ධනාගාර රෝහලේ රඳවලා තියෙනවා. අඩු ගානේ
මේ මල් තියලා වඳින්න ඕන මේ විරෝධා රණවිරුවව. අඩු ගානේ නාවුක හමුදා රෝහලට යවල බෙහෙත් ටික කරන තරම් සිරිසේන මහත්තයලගේ වික්‍රමසිංහ මහත්තයලගේ මේ අපරාධකාරී සාපලත් පාලනය රුදුරු වුණා. මේයි මෙහෙම කරන්නේ. මේ කරන්නේ වෙන මොකක්වත් නෙමෙයි. ඩීපීකේ දසනායකව ගත්තේ බෙන් එමර්සන් නැමති සුද්ධ ලංකාවට එනකොට එයාව සතුටු කරන්න. එයාව සතුටු කරන්න තමයි කොමදෝරු ඩීපීකේ දසනායකව ගත්තේ. එයාව ඒගොල්ලෝ සතුටු කරන්න තමයි මේ දෙමළ ඩයස්පෝරාව, කොටි ඩයස්පෝරාව, බෙදුම්වාදී ඩයස්පෝරාව, ඒ වගේම මේ පරදේශක්කාර බලවේග කොටි පිටිපස්සේ ඉන්න මේ රට කඩාගන්න කැසකවන පරදේශක්කාර බලවේග සතුටු කරන්න තමයි ඩීපීකේ දසනායකලට ඒ අඩුගානේ මූලික සෞඛ්‍ය අයිතිවාසිකම්මත් මූලික අයිතිවාසිකම්මත් නොදී අර වැලිකඩ රෝහලේ හිර කරලා තියාගෙන ඉන්නේ. ඉතින් එතනින් මේක නතර වෙන්නේ නැහැ. චෝදනත් නැහැ. සාක්ෂිකාරයෝම ඇවිල්ලා කියනවා අපිට මේ සාක්ෂි කියන්න දුන්නේ බල කරලා කියලා. දැන් බස්නායක මුදයන්සලාගේ විජේකාන්තන් කියනවා මාව නාවික හමුදාවට ගත්තා. වෙලගෙදර මට කිව්වා මාව නාවික හමුදාවෙන් අයින් කරනවා මේ සාක්ෂි නොදුන්නොත් කියලා. ඉතින් ඒ නිසා අපි කියන්නේ මේ මල් තියලා වඳින්න ඕන රණවිරුවෝ, මේ මල් තියලා පුදන්න ඕන රණවිරුවෝ, ඔබෙත් මගේ ජීවිත බේරපු රණවිරුවෝ, මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ ජීවිත බේරපු රණවිරුවෝ, රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ජීවිත බේරපු රණවිරුවෝ, පාර්ලිමේන්තු මන්ත්‍රීවරු හැමෝගෙම ජීවිත බේරපු රණවිරුවෝ, මේ රටේ 2,20,00,000 වෙච්ච අපේ කාගෙත් ජීවිත බේරපු රණවිරුවෝ තමයි අද මේ දහදුක් විඳින්නේ ඉරේ දාලා. මම ජනාධිපතිතුමා දෙසරයක් හම්බුණා. එක සැරයක් ඒකාබද්ධ විපක්ෂයේ දිනේෂ් ගුණවර්ධන නායකතුමා, දිනේෂ් ගුණවර්ධන මහත්තයා, ඩලස් සලාපෙරු මහත්තයා සහ බන්දුළු ගුණවර්ධන මහත්තයාත් එක්ක ගිහිල්ලා මං ඉල්ලීමක් කළා. ජනාධිපතිතුමනි, මේ රණවිරුවෝ වැරදි කළා තියෙනවා නම් දඬුවම් කරන්න. නඩුවාලා දඬුවම් කරන්න. හැබැයි මේ විදිහට හිරේ දාගෙන ඉන්න එපා. අප දෙන්න කරුණාකරලා අප දෙන්න අවශ්‍ය මැදිහත් වීම ඔබතුමා කරන්න. මේක ඔබතුමා කළ යුතු මහා මානුෂික යුතුකමක්. අපි කියලා දවස් දෙකයි එතුමා ගොඩාක් හැංගීම් බර වෙලා මගේ මූණ දිහා බලාගෙන හිටියා. හැබැයි අප ලැබුණේ නැහැ. මොකද උනේ? සුමිත් රණසිංහගේ අම්මත් සිහිවිකල්ලෙන් ඉන්නේ. ඇයි? සුමිත් රණසිංහ 2006 දී ඇතිවෙච්ච ක්ලේමෝ ප්‍රහාරයක් නිසා එක කණක් සුමිත් රණසිංහගේ ඇහෙන්නෙත් නැහැ, එක ඇහක් පේන්නෙත් නැහැ. මාස 6ක් ඔහු සිහිවිකල් වෙලා හිටියා. ඒක දරාගත්ත බැරි වෙච්ච ඔහුගේ අම්මා සිහිවිකල් වුණා අදටත් සිහිවිකල්ලෙන්. ඔහුගේ අම්මගේ සිහිවිකල් වෙච්ච අම්මගේ කටයුතුයි, ඔහුගේ දරු දෙන්නගේ කටයුතුයි, සුමිත් රණසිංහ විලංගුවේ වැටිච්ච වෙලාවෙකින් පීඩාවටපත් වෙච්ච ඔහුගේ බිරිඳගේ කටයුතුයි, මේ සියල්ල බලාගෙන හිටියේ ඔහුගේ නෝනගේ අම්මා, ඔහුගේ සුමිත්ගේ ආදරණීය නැන්දම්මා. සුමිත්ට අප ලැබුණ නැති හින්දා දෙසැම්බර් 2 වෙනිදා සුමිත්ගේ නැන්දම්මා මහ රෑයි පීඩනේ දරා ගන්න බැරුව සුමිත්ගේ ගේම ඉස්සරහ තියච්ච ළිඳට පැනලා මියදුනා කියලා තමුන්නාන්සර දන්නවා. ඒකෙන් පස්සෙත් මම අපේ පක්ෂයේ නියෝජිත කණ්ඩායමක් එක ගිහලා ජනාධිපතිතුමා හම්බ වෙලා මං කිව්වා එතුමට, ජනාධිපතිතුමනි, සුමිත් රණසිංහගේ නැන්දම්මා මිනී මැරුමක්. ඒක ඔබතුමාලගේ ආණ්ඩුව කරපු මිනී මැරුමක්. ඒකට වග කියන්න ඕනේ ඔබතුමාලගේ ආණ්ඩුව. ඒක ඔබතුමාට ඒ වගකීමෙන් බේරෙන්න බෑ. ඒ සුමිත් රණසිංහගේ නැන්දම්ම නැත්තම් මැරෙන්නේ නෑ. අපි එදා කියපු දේ ඔහුට අපදීමට අවශ්‍ය මැදිහත් වීම කළා නම් ජනාධිපතිතුමා කරන් තිබී අවශ්‍ය මැදිහත් වීම විතරයි පොඩි දෙයක්. අපදුන්නම ඔහු පැනලා යන්නේ නැහැ. පැනලා ගියේ නැහැ ප්‍රබෝධ සිරිවර්ධනලා. පැනලා ගියේ නැහැ ශම්මි කුමාරරත්නලා. ඒගොල්ලෝ ලංකාවේ ඉන්නවා. ඒගොල්ලෝ තාම හමුදාගත සේවයේ ඉන්න අය. සුමිත් රණසිංහ තාම හමුදාගත සේවයේ ඉන්න අය. පැනලා යන්නේ නැහැ. මේ දහදුක් දෙන්න එපා වැ බන්ධනාගාරයස් එක අඳුරු කුටියක දාලා. දහදුක් දෙන්න එපා. අප දීලා නඩු අහන්න. පුද්ගලයෝ 13 දෙනෙක් අතුරුදහන් කළා නම් ඒකට පස්සේ වග කියන විදිහට දඩුවම් පපුනවනේ. අපි එදාට එන්නේ නැහැ මේගොල්ලන්ට අප දෙන්න එපා කියන්න. කරුණා කළා අප දෙන්න. ඩීපීකේ දසනායකට අප දෙන්න කලින් ඔහුව නාවුක හමුදා රෝවල්ට ගෙනියන්න. ගෙනිලා ඔහුට අවශ්‍ය සෞඛ්‍ය පහසුකම් දෙන්න. ඔහු දැන් මුත්‍රාඩස්සියෙන් ඉන්නේ. ඔහුට කොඳුවැට පෙළියේ තියෙන ආබාධිත තත්ත්වයේ ආසාදි තත්ත්ව නිසා ඔහුගේ මුත්‍රා පිටවීම පවා අවහිර වෙලා තියෙන්නේ. මහා සහගහන අපරාධයක්. ඒ නිසා අපි ආරාධනා කරනවා මෙතනින් නතර වෙන්නේ නැහැ මේ රණවිරු දඩේම. අතුරුදානුවන්ගේ කාර්යාලය පිටවල ඉවරයි. ඒ කියන්නේ අපේ රණවිරුවන්ට චෝදනා හදන ෆැක්ටරිය. ඒ කාර්යාලය දැන් පිටවල ඉවරයි. එතන චෝදනා හදනවා. ඊළඟට පෙබරවාරි 10 පළාත් පාලන මැතිවරණයේදී මේ රටේ ජනතාවකින් අපි ඉල්ලනවා මේ ඔබගේත් මගේ ජීවිත රැකපු අපේ මරණ බිය තුරන් කරපු කැඩෙන්න නියමිතව රට තීච රට එක්සේසත් කරපු ඒ වෙනුවෙන් මිනිහෙකුට කළ නොහැකි තරමේ කැපවීමක් කරපු
අපිට හිතන්නවත් බැරි කැපවීමක් කරපු. ඒ අස්සම සම කැපවීම කරපු. මල්තියා මේ අපි ජීවත් වෙන තුරා පුදන්න ඕන මේ රණවිරුවෝ මෙතනින් දඬුවම් කළා නතර වෙන්නේ නැහැ, වද දීලා නතර වෙන්නේ නැහැ. යුද්ධයට ගෑවිච්ච සියලු රණවිරුවෝ හිරගත කරලා දංගෙඩිය දක්වන වෑයම අපි ඉස්සරහා තියෙනවා. ජිනීවා යෝජනාවලිය අපි ඉස්සරහා තියෙනවා. ඒ යෝජනාවලිය පියවරෙන් පියවර ක්‍රියාත්මක වෙනවා. ඒ ක්‍රියාත්මක වීමේ ප්‍රතිඵලයක් ඇරෙ තමයි අතුරුදාන වූවන්ගේ කාර්යාලය ආරම්භ වෙන්නේ. ඒ කාර්යාල වලට මුදල් වෙන් වෙන්නේ. ඒ කාර්යාල ඉස්සරහට යන්නේ. ඩීපීකේ දසනායකලා හිරේ විලංගුවේ වැටෙන්නේ. සුමිත් රණසිංහලාට දෙත්තිත් වදබන්ධනයට ඔවුන් ලක් වෙන්නේ. මෙතනින් අතර වෙන්නේ නැහැ. මේ හිරකූඩු ලෑස්ති ගෝඨාභය රාජපක්ෂ මහත්තයාටත් හිරකූඩු ලෑස්ති මේ මරණීය අවදානම අරගෙන කොටි තස්තවාදයේ කම්මුතු කිරීමට කැපවෙච්ච මහින්ද රාජපක්ෂ මැතිතුමාටත් හිරකූඩු ලෑස්ති ඒ වෙනුවෙන් කැපවෙච්ච විරෝධා රණවිරුවන්ට කමල් ගුණරත්නලට වසන්තා කරන්නාකොඩලට ශවේන්ද්‍ර සිල්වලට ප්‍රසන්න සිල්වලට ජගත් ඩයස්ලට විතරක් නෙවෙයි රණවිරුවන් කම්මුතු කිරීම වෙනුවෙන් කැපවෙච්ච සෑම සිල් රණවිරුවෙකුටම හිරකූඩු ලෑස්ති මේ ඒ ලෑස්ති වෙලා තියෙන පැයක අපි ඔබ අමතන්නේ අන් කවරකටත් වැඩිය මේ මිනිස්සුන්ගේ ජීවිත තියෙන ඔබේ අතේ. 2018 පෙබරවාරි 10 මේ රටේ ඡන්දදායක ජනතාව අතේ තමයි මේ රණවිරුවන්ගේ ජීවිත ටික තියෙන්නේ. ඒ නිසා අපි ඉල්ලනවා. අපි ඉල්ලනවා. ඔබ දන්නවා කම්බ හොරු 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 කියලා ආපු ආණ්ඩුව අද හොරු අල්ලන්නේ නැහැ. මහ බැංකුව මහ දවාලේ ජනවාරි 8 බලේ අරගෙන පෙබරවාරි 27 මහ බැංකුව බින්දා. ඒ බින්දපු බව අද ඔප්පු වෙලා ඉවරයි. ඒකේ මහා මොලකරු කවුද කියලා දොප්පු වෙලා ඉවරයි. මුදල් ලමා මහ භාණ්ඩ මහ බැංකුව ඉතිහාසයේ පළවෙනි වතාවට අගමැති අතර එනවා. අගමැති අතර ගත්තේ ඇයි? මහ බැංකුව පළවෙනි වතාවට අගමැති අතර ගත්තේ ඇයි? ජනාධිපතිතුමා දැනගන්න ඕනේ ඒක අගමැතිතුමා ගන්නකොට ඇයි ගත්තේ කියලා. මහ බැංකුවට පළවෙනි වතාවට විජාතික පුරවැසියෙක් ගේනවා. මහ ජනාධිපතිතුමා බලන්න ඕනේ පුරවැසියා කවුද කියලා. එයා ලංකාවේ පුරවැසියෙක්ද නැද්ද කියලා බලන්න ඕන. එයා දිවුරුම් දුන්නේ නැහැ කියලා එයා කෝප් එකේදී කියනවා. දීව ගුණසේකර මහත්තයා අනුවා දිවුරුම් දුන්නද? මම දිවුරුම් දුන්නේ නැහැ. ඔයා සිංගප්පූරු පුරවැසිභාවය අතාරිනවද? මං අතාරින්නේ නැහැ. ඇයි? මට එතකොට ලංකාවේ පුරවැසිභාවය ගත්තොත් සිංගප්පූරු පුරවැසිභාවයෙන් අතර වෙන්නේ නැති වෙන හින්දා. සිංගප්පූරු පුරවැසිභාවය අතෑරියේ නැති කෙනෙක්, දිවුරුම් දීපු නැති කෙනෙක් මහ බැංකුව මුදල් අමාත්‍යංශයෙන් ගලවලා අගමැති අතර ගන්නකොට සිංගප්පූරු පුරවැසිය ගේනකොට එයා දිවුරුම් නොදෙනකොට දැනගන්න ඕන ගුණා හැරෙන්නේ මොකක් කන්නද කියලා. මොකක් කන්නද කියලා. සිංගප්පූරු පුරවැසිය වෙච්ච අරුජුර මහේන්ද්‍රණුයි පර්පිචුවල් ට්‍රෙසරි සමාගමයි අතර තියෙන ඥාති ගනුදෙනුව, ඥාති සම්බන්ධය දැනගන්න ඕන. ඒ වෙනකොට පෙබරවාරි 27 බින්දා. පෙබරවාරි 27 බින්දාට පස්සේ පළවෙනි කෝප් එකේක විමර්ශනය කළාට පස්සේ කෝප් වාර්තාව පාර්ලිමේන්තුවට දාන්න ජනාධිපතිතුමා ඉඩ දුන්න නම් දෙවනි මගඩිය මාර්තු මාසයේ සිද්ධ වෙන මගඩිය සිද්ධ වෙන්නේ නැහැ. එහෙම වුණා නම් මේ දිග දුර යන හොරකම, මේ මහා හොරකම, දෙවනි හොරකම සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් ජනතාවට මෙච්චර මූල්‍ය මේ වන්දියක් ඒ වෙනුවෙන් ගෙවන්න වෙන්නේ නැහැ. පෙබරවාරි 27 වෙනිදා ඒ හොරකම පිළිබඳ පාර්ලිමේන්තුවට දාලා ඒක විවාද කරන්න දුන්න නම් එදා තමයි මේකේ මහා මොලකරු අහුවෙන්නේ. එදා තමයි මේකට වග කියන අය අහුවෙන්නේ. හැබැයි ඒක කරන්න දුන්නේ නැහැ. මොකෝ කළේ? පාර්ලිමේන්තුව විසිරෙව්වා. විසිරුවලා ජනාධිපතිතුමා කියනවා මම පාර්ලිමේන්තුව විසිරුවා හැරියේ මගේ අගමැතිතුමා බේරගන්න කියලා. ඉතින් ඊට පස්සේ දෙවනි හොරකමත් සිද්ධ වුණා. දැන් මේ රටේ ජනතාව මත තව අවුරුදු 30ක් යනතුරු මේ බැඳුම් කරේ කාල සීමාව 30යි. 30ක් යනතුරු පැටව් ගගා මේ රටේ උප නූපන් දරු પરම්පරාවන්ගේ කරට වැටෙන මේ ණයබර, මේ හොරකමේ බර අපි දරන්න වෙනවා. ඒක දරන්න වෙන්නේ නැහැ පෙබරවාරි 27 වෙනිදා පළවෙනි හොරකම එම වග උත්තරකාරයන්ට දඬුවම් දුන්නා නම්. ඒ නිසා අපි කියනවා ඒ වග උත්තරකාරෝ නිදැල්ලේ, අර්ජුන මහේන්ද්‍රලා නිදැල්ලේ, අර්ජුන ඇයෝසියස්ලා නිදැල්ලේ, මහා මොලකාරයෝ අගමැතිතුමාලා නිදැල්ලේ, ඒකට වග කියන්න ඕනේ ඇමතිවරු නිදැල්ලේ, ඒක සුජාත භාවයට පත් කරපු පොත් ගහලා සුජීව සීරසිංහ නිදැල්ලේ, ෆුට්නෝට් කල්ලි අජිත් පෙරේරලා නිදැල්ලේ, හෙක්ට අප්පුහාමිලා නිදැල්ලේ, ඒ ඔක්කොම නිදැල්ලේ. අපේ ජීවිත බේරපු කොමදෝරු දසනායක හිරේ, අපේ ජීවිත බේරපු සුමිත් රණසිංහ හිරේ, අපේ ජීවිත බේරපු සම්මි කුමාරත්ලා හිරේ දැම්මා. කොමදෝරු දසනායකට අඩු ගානේ සෞඛ්‍ය පාසුකම්වත් නැහැ. ඒ නිසා මේ පිළිබඳ අපි අපේ රටේ ආදරණීය ජනතාවගෙන් ඉල්ලනවා. ඔබෙත් මගෙත් ජීවිතේ තියෙන්නේ, ඔබයි මගේ දරුවගේ ජීවිතේ තියෙන්නේ. අපි පරාණ බයක් නැතුව ඉන්නේ, ලේ වතුර කරගන්න නැතුව ඉන්නේ. ගෙදරින් යනකොට එන්නම් කියලා යන්න පුළුවන් විශ්වාසය අපිට ආවේ මේ රණවිරුවෝ හින්දා. මේ රණවිරුවන්ගේ ජීවිත තියෙන දැන් ඔබේ අතේ.
පෙබරවාරි 10 ඒ රණවිරුවන් රැකගැනීම වෙනුවෙන් රැකගැනීම වෙනුවෙන් ඔබ අපි ඉල්ලනවා රණවිරුවන් රැකගැනීමට ඉදිරිපත් වෙලා ඉන්න ශ්‍රී ලංකා පොදුජන ප්‍රමුණේ ලකුණට නෙල් පොහොට්ටුවට මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් ශ්‍රී ලංකා පොදුජන ප්‍රමුණේ ලකුණට පොහොට්ටුවට ඔබේ ඡන්ද පාවිච්චි කළා රණවිරු දඩේමට එරෙහි වෙන්න රණවිරුවන් හිරේ විලංගුවේ දමන ගමනට එරෙහි වෙන්න රණවිරුවන් දඟඩිය දක්වන මේ සාපරාදී ගමනට මේ සාපලත් ගමනට එරෙහි වෙන්න කියන ඉල්ලීමත් මේ ගම් අපි ඔබ හරහා මේ රටේ දේශප්‍රේමී ජාතිකවාදී ප්‍රගතිශීලී මානවවාදී ජනතාවගෙන් ඉල්ලනවා.